මචල්ලා ඇත්තද බං උඹල බොන තැබිලි ගෙඩි වලින් කිරි එනවා කියන්නේ? <laughs> අද වරෙල්ල යන්න මාත් එක්ක කැලේ පැත්තට මෙහෙ ඉන්න අමුතු සත්තු උඹලට පෙන්නන්න. යාළුවනි, කැලේට යන පාරෙම ඩයල් එකක් අද මුර සංචාරේ බං. සද්ද කරන්නේ නැතුව වරෙල්ලා ඌව පෙන්නන්න. මචල්ලා උඹලා ඒ දැක්කේ තරුෂි නෑ නෑ වැරදුනා. කැන්ටුස්සව බං. ඕකගේ දිවට සෙට් වුණා කියන්නේ නිකන් රබර් සෙරෙප්පුවට ඇලිච්ච බෙට්ට වගේ බං. සූම් කරලා ගනින්කො ළඟට පොඩ්ඩක්. මේ ඉන්නේ මචල්ලා හොණ්ඩක්. මූ ගාව ගොඩක් වෙලා හිටියොත් වෙන්නේ නම් මට ලෙඩක්. ඒක නිසා නැග්ග මං ගහට ටිංගක්. ඇතිද උඹට පකේ? අඩෝ ඒ තමා බං සර්ප ඔලුස් ඇග මකුලුස්. පොර හැමදාම මගෙන් කෙලව ගන්නෙ බිත්තර ගිලින්න ගිහින් තමා. දැන් අපි යමන් මචල්ලා ගග පැත්තට. මේ ඉන්නේ මචල්ලා හැලහිපියා. මේක හෙන කම්මැලියා. දැන් මං මූගේ මාළුවෙක් අල්ලන වීඩියෝ 100ක් විතර ගත්ත බං. එකෙක් අල්ලගත්තේ නෑනේ ගෝතයා. අඩෝ අදට හොයාගන්න පුළුවන් වුණේ සත්තු මෙච්චරයි බං. උඹලගේ මුතු වැටෙත් මේ වගේ අමුතු සත්තු ඉන්නවා නම් කමෙන්ට් එකක් දාපල්ලා. තව පොඩ්ඩෙන් අමතක වෙනවා මචල්ලා මූව පෙන්නන්න. මූත් නිකන් උඹ වගේ බං. <laughs> එහෙනම් කොල්ලෝ අපි ගියා.